Once upon a time on an enchanted island, it rained chocolate one day, and a chocolate river was made. ලොකු පොඩි ભેදයක් නැතුව හැමෝම වගේ කන්නාස් දෙයක් තමයි චොකලට් කියන්නේ. හැමෝම රස කර කර කන්නාස් චොකලට් හැදෙන හැටි දැකලා තියෙනවද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාලටමයි. මේ වීඩියෝ එකෙන් ඔයාලට චොකලට් වල ඉතිහාසය වගේම චොකලට් හැදෙන හැටි බලා ගන්න පුළුවන්. Nice. එහෙනම් චොකලට් පිස්සොන්ට මම ආරාධනා කරනවා ඔයාලගේ ආදරණීය ලෙන්ගතුකමත් එක්ක චොකලට් එකක රස විඳින ගමන් මේ වීඩියෝ එක අවසාන වෙනකම්ම රැඳී ඉන්න කියලා. මුලින්ම අපි බලමු චොකලට් වල ඉතිහාසය. චොකලට් වල ඉතිහාසය මායාවරුන්ගේ සහ ඇස්ටෙක් වරුන්ගේ කාලයේ වෙනකම්ම ගොඩක් දෙක ඉතිහාසයක් තමයි තියෙන්නේ. අතීතයේ හිටපු මායාවරු සහ ඇස්ටෙක් වරු කොකෝව ගහේ ගෙඩි වලින් ගන්න ඇට වේලලා කුඩු කරලා බීම් එකක් විදිහට හදාගෙන බීලා තියෙනවා. ඒ කාලේ යාලා කොකෝව ඇට මුදල් ලේඛකයක් විදිහට පාවිච්චි කරලා තිබුණා කියලා වාර්තා වෙනවා. ඊට පස්සේ කාලෙක ඒ කියන්නේ 16 වෙනි ශතවර්ෂයේදී ඉස්පාඤ්ඤ දේශ ගවේෂකයෝ ඇමරිකාව ගවේෂණය කරලා ආපහු යද්දී ඇමරිකාවේ තිබුණු කොකෝ පානයත් යුරෝපයට අරගෙනයි ගියේ. ඒ වෙනකනොත් කොකෝ ඇට භාවිතා කළේ පානයක් හැටියට. 16 වෙනි ශතවර්ෂයේදී මේ කොකෝ පානය යුරෝපයේ පුරාම ඉතාමත් ජනප්‍රිය පානයක් වෙනවා. 19 වෙනි ශතවර්ෂයේදී තමයි මුලින්ම කොකෝ පානය අපි දැන් කන ඝන චොකලට් විදිහට නිෂ්පාදනය කරන්න පටන් අරන් තියෙන්නේ. ඉතින් එදා ඉඳන් අද වෙනකන් විවිධ රසවලින් විවිධ ප්‍රමාණවලින් චොකලට් මහා පරිමාණයෙන් නිෂ්පාදනය වෙනවා. හරි. ඔයාලත් චොකලට් වල ඉතිහාසය ගැන දැනගත්තනේ. දැන් අපි බලමු චොකලට් හැදෙන්නේ කොහොමද කියලා. Wait a minute! ඔයාලා channel එකට අලුත් නම් channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට මේ වගේ තවත් විශ්මිත තොරතුරු ඔයාලට දැනගන්න පුළුවන්. Wow. චොකලට් හැදෙන්නේ කොකෝ ඇට වලින් කියලා ඔයාලා දන්නානේ. මේ කොකෝ ගෙඩි හැදෙන ගස් වැඩිපුරම හැදෙන්නේ සමකයේ ආසන්න අප්‍රිකානු රටවල. ලංකාවෙත් ඔයාලට කොකෝ ගස් බලා ගන්න පුළුවන්. මේ ගස් සාරවත්ව හැදෙන්න නම් උෂ්ණත්වය සෙල්සියස් අංශක 25ටවත් තියෙන්න ඕන. ඒ වගේම ඉහළ ආර්ද්‍රතාවයක්. ඒ කියන්නේ වායුගෝලයේ ජල වාෂ්ප ප්‍රමාණය ටිකක් ඉහළ තැනක් වෙන්නත් ඕන. කොකෝ ගස් වලින් ඉදුණු කොකෝ ගෙඩි කඩාගත්තට පස්සේ කොකෝ ගෙඩි වලින් කොකෝ ඇට වෙන් කර ගන්න ඕන. කොකෝ ඇටේ වටේට තියෙන සුදු පාට පල්පයක් වගේ කොටස ආහාරයට ගන්නත් පුළුවන්. එතකොට අපි ආහාරයට ගන්න චොකලට් හදලා තියෙන්නේ කවුරු හරි කාලා අයින් කරපු කොකෝ ඇට වලින්ද? උත්තරය නෑ. කොකෝ ඇටවල පාට සුවඳ වෙනස් කරන වගේම පල්පයක් වගේ තියෙන සුදු පාට කොටස අයින් කරගන්න විශේෂ ක්‍රමයක් භාවිතා කරනවා. ගෙඩි වලින් ඉවත් කරගන්න කොකෝ ඇට පැසවීමකට ලක් කරන්න විශේෂ පෙට්ටියකට දාලා ඒවා ක්‍රිස්ටල් කොළ වලින් ආවරණය කරලා දවස් 3ක් 9ක් අතර කාලයක් තියෙනවා. මේ ක්‍රියාවලිය ගොඩක් විශේෂයි. මොකද මේ පැසවීමේ ක්‍රියාවලියේදී කොකෝ ඇටවල පාට රසය වැඩි වෙනවා. අර අපි කලින් කිව්ව සුදු පාට පල්පයක් ඉවත් වෙනවා. ඒත් එක්කම අහිතකර බැක්ටීරියා තිබ්බොත් ඒවත් විනාශ වෙලා යනවා. ඒකයි මේ ක්‍රියාවලිය ගොඩක් වැදගත් වෙන්නේ. හොඳට පැසීමට ලක් වුණු කොකෝ ඇට ඊළඟට අවුවේ හොඳට වේල ගන්න ඕන. මේකෙන් කොකෝ ඇටවල තියෙන තෙතමන අයින් වෙනවා වගේම දිලීර බැක්ටීරියා සහ පුස් බැඳෙන එක වළක්වනවා. මේකේ අමතර වාසියක් විදියට කොකෝ ඇටවලට අමුතු රසයකුත් එකතු වෙනවා. ඊට පස්සේ අවුවේ වේලගත්ත හොඳම කොකෝ ඇට ලෝකේ පුරාම චොකලට් නිෂ්පාදනය කරන ආයතන වලට බෙදා හරිනවා. මේ විදියට කොකෝ ඇට චොකලට් ෆැක්ටරි වලට ආවට පස්සේ තත්ත්ව පරීක්ෂක කණ්ඩායමක් ඒවා එයාලගේ සම්මත තත්ත්වයන්ට ඒ කියන්නේ ස්ටෑන්ඩඩ්ස් වලට තියනවාද කියලා පරීක්ෂා කරලා බලලා තමයි ඊළඟ අදිරියට කොකෝ ඇට යවන්නේ. තත්ත්ව පරීක්ෂා කරන අය නිර්දේශ කරපු තත්ත්වයෙන් ඉහළ කොකෝ ඇට ඊළඟට බැදීමකට ලක් කරනවා. මේක කරන්නේ පියවර දෙකකට. පළවෙනි පාර තැටි වලට දාලා බැදලා දෙවෙනි පාර සිලින්ඩරාකාරව හදපු විශාල කැරකෙන කුඩීරයක් අස්සෙන් රත් වුණු වාතය ගමන් කරවලා හොඳට බැද ගන්නවා. මේ බැදීමේ ක්‍රියාවලිය එහෙම නැත්නම් රෝස්ටින් ප්‍රොසෙස් එක විනාඩි 30ක් විනාඩි 120ක් අතර කාලයක් සිද්ධ වෙනවා. මේකෙදි කොකෝ ඇටවල තියෙන තෙතමනය 7% ඉඳන් 101ක් වෙනකන් අඩු වෙනවා. ඒ වගේම මේ රෝස්ටින් ප්‍රොසෙස් එකේදී තමයි කොකෝ ඇටවල තියෙන නියම පාට සහ රසය මතුවෙන්නේ. චොකලට් හදන්න පාවිච්චි කරන්නේ කොකෝ ඇටේ තියෙන මදය විතරයි. ඉතින් මේ බැදගත්ත කොකෝ ඇට වලින් පොත්ත ඉවත් කරන්න කර්මාන්ත ශාලාවල විනෝව කියලා මැෂින් එකක් පාවිච්චි කරනවා. මේ මැෂින් එක ඇතුළේදී ভাইබ්‍රේෂන් මෙතඩ් එකකින් කොකෝ ඇටවල පොත්ත අයින් වෙනවා. ඊට පස්සේ ෆෑන් එකක් ආධාරයෙන් ඒ ගැලවුණු පොතු ඉවත් කරනවා.
හරියට අපේ ගම්වල වී උලං කරනවා වගේ. විනෝ මැෂින් එකෙන් එළියට එන කොකෝව මද කෙලින්ම යන්නේ ග්‍රයින්ඩින් මැෂින් එකකට. මෙතනදි තමයි චොකලට් නිෂ්පාදනය හරියටම පටන් ගන්නෙ. මේ ග්‍රයින්ඩින් මැෂින් එකෙන් කුඩු වෙන කොකෝව මද හරියට නිකන් තලපයක් වගේ හැදිලා හොඳට ඇඹරිලා මැෂින් එකෙන් එළියට එන්නේ උකු දීරයක් විදියට. මේ උකු දීරේ සුවඳ හරියට මත්පැන් වල වගේමයි. Good smell. Flavor. ඒක නිසාම මේ දියරයට චොකලට් අරක්කු නැත්නම් චොකලට් ලිකර් කියලායි කියන්නේ. මේ චොකලට් ලිකර් වලින් චොකලට් වගේම චොකලට් පවුඩර් හදන්නත් පුළුවන්. ඔයාලට ඕන චොකලට් පවුඩර් නම් මේ දියරයට ක්ෂාරීය මාධ්‍යයක්. ඒ කියන්නේ pH අගය 7ට වැඩි භාෂ්මික මාධ්‍යයක් එකතු කරගන්න ඕන. ක්ෂාරීය මාධ්‍යයක් එකතු කරගත්තාම රසායනික ක්‍රියාවලි ගොඩක් වෙලා කුට්ටියක් විදියට හැදෙනවා. මේ කුට්ටියට ප්‍රෙස් කේක් කියලා කියන්නේ. ඊට පස්සේ මේ ප්‍රෙස් කේක් කුට්ටි කෑලි කඩලා කුඩු කරලා තමයි චොකලට් පවුඩර් නිෂ්පාදනය කරන්නේ. දැන් තමයි ඔයාලා ආසාවෙන් බලාගෙන හිටපු අන්තිම පියවර පටන් ගන්නෙ. චොකලට් ලිකරුයි ඇල්කයින් මාධ්‍යයකුයි එකතු කරලා චොකලට් පවුඩර් හදනකොට අපිට ලැබෙනවා චොකලට් බටර් කියලා තවත් අමතර ද්‍රවයක්. එහෙම ලැබුණු චොකලට් බටර් සහ චොකලට් ලිකර් කොන්චින් කියලා හඳුනන ක්‍රියාවලියකට යොමු කරනවා. මේකෙදි වෙන්නේ මේ ද්‍රව දෙක හොඳට මිශ්‍ර වෙන එක. මේ මිශ්‍රණයට එකතු කරන වැනිලා සීනි වගේ දේවල් වලින් තමයි චොකලට් එකේ රස තීරණය වෙන්නේ. ඩාර්ක් චොකලට්, වයිට් චොකලට්, මිල්ක් චොකලට් වගේ මේ හැම චොකලට් එකක්ම රස ගන්නන්නේ ඒ විදිහට තමයි. එක එක රස එකතු කරගත චොකලට් මිශ්‍රණයේ පදම හදාගන්න කර්මාන්ත ශාලාවලින් මේ චොකලට් ද්‍රාවණය සෙමින් රත් කරලා ඒත් එක්කම සිසිල් කරනවා. එතකොට තමයි නියම පදමට චොකලට් මිශ්‍රණය හැදිලා එන්නේ. ඒ විදිහට පදම්මුණු චොකලට් තමයි විවිධ හැඩවලින් වගේම එක එක රසවලින් අපිට රස විඳින්න ලැබෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි අපි හැමෝම කන චොකලට් නිෂ්පාදනය වෙන්නේ. අපි ආසාවෙන් රස කර කර කෑවට මේ චොකලට් වල තිබිලා අප්‍රසන්න දේවල් හම්බෙලා තියෙනවා. ඒව ගැන දැනගන්න මෙන්න මේ වීඩියෝ එක බලන්න. එහෙනම් ආයෙත් මේ වගේම විශ්මිත වීඩියෝ එකකින් හම්බෙමු.